ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. හතමුද විශේෂ කේක් එකක්. මේ කේක් එක හදාගන්න ඔයාලට අබන් එකක් ඕනේ නැහැ. ලිපේ වුණත් මේ කේක් එක ඔයාලට හදාගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් මේ රස කේක් එක මම හදාගත්තේ කොහොමද කියලා. කේක් එක හදාගන්න අපිට අවශ්‍ය වෙනවා රූලන් මේස හැඳි 8කුයි සීනි මේස හැඳි 5කුයි. මුලින්ම මේ දෙක හොඳට හීනි වෙන්න ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මේ ප්‍රමාණයටම පවුඩර් එකක් වගේ වෙන්න ඒ ටික හොඳට බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මම මොනවද එකතු කරගන්නේ කියලා. මේ එකතු කරගත්තේ පොල් තෙල්. පොල් තෙල් මේස හැඳි 4ක් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඊළඟට මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගත්තේ මේස හැඳි 5යි. ඊළඟට එක බිත්තරයක්. මේ කේක් එක හදාගන්න ඔයාලට ඕනේ එකම එක බිත්තරයක් විතරයි. ඊළඟට මේ සේරම විස්ක් එකකින් මේ විදිහට හොඳට කලවම් කරගන්න. මේ වෙලාවේදී ඔයගොල්ලෝ මේකට වැනිලා තේ හැඳි එකකුත් එකතු කරගන්න. ඊළඟට මේකට මම එකතු කරගන්නවා පාන් පිටි. පාන් පිටි එකතු කරගන්නේ කප් භාගයයි. පාන් පිටි කප් භාගයට ඔයාලා බේකින් පවුඩර් තේ හැඳි එකක් ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි භාගයක් එකතු කරගන්න ඕනේ. එකතු කරගෙන මේ ටික හොඳට ආයෙ විස්ක් එකකින් කලවම් කරගන්න. හරිම ලේසි. ගොඩක් වෙලා බීට් කර ඉන්න ඕනේ නැහැ. සාමාන්‍ය බටර් කේක් එකක් හදා ගන්නවා වගේ හරිම රසයි. ඔයාලට මේක හදලා try කරලා බලන්න පුළුවන්. එතකොට ඔයාලටම රස තේරෙයි. මෙන්න මේ විදිහට පදම තියෙන විදිහට තමයි ඔයාලා මේ බැටර් එක හදා ගන්න ඕනේ. ඊළඟට මම ඔයාලට කිව්වනේ oven එකක් ඕන වෙන්නේ නැහැ කියලා. ඔයාලා ගෙදර මේ වගේ ගැඹුරු pan එකක් තියෙනවා නම් pan එකේ අඩියට මේ වගේ තෙල් ගඩ 10ක් දාලා ඒකටයි වටේට හොඳට බටර් ගා ගන්න. බටර් ගාලා මේකට අපි ඊළඟට අපි හදාගත්ත බැටර් එක වක් කරගන්නවා. ඔයාලට මේක oven එකක් තියෙනවා නම් oven එකේ වුණත් හදාගන්න පුළුවන්. මම විශේෂයෙන්ම මේක oven නැති අයට හදාගන්න විදිහ තමයි මේ pan එකේ හදාගන්න විදිහ කිව්වේ. ඊළඟට මට අද ගෙදර තියෙනවා රටින්දි. මම රටින්දි මේ විදිහට ඇට ඉවත් කරලා හීනි කෑලි කපලා මේ විදිහට කේක් එක සාස ගන්නවා ලස්සනට. ඔයාලට තියෙනවා නම් කජු වියලි මෙදි ඒ වගේ ඕන දෙයක් දාලා කේක් එක රස කරගන්න රසවත් කරගන්න පුළුවන්. ඊළඟට මේක බේක් කරගන්න ඕනේ. ඔයාලා ගෙදර තියෙන රොටි තැටිය විනාඩි 5ක් විතර ඉස්සෙල්ලාම ලිපේ තියලා හොඳට රත් කරගන්න. ඊට පස්සේ අපි කේක් එක දාගත්ත පෑන් එක ඒක උඩින් තියලා පීනෙන් වහලා මේක හොඳට විනාඩි 25ක් 30ක් විතර මද ගින්දරේ බේක් කරගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත කේක් එක. පේනවා ඇති ඔයාලට හරිම ලස්සනයි. ඒ වගේම තමයි ඔයාලා මේක oven එකේ හදාගන්නවා නම් ප්‍රීහීට් කරගත්ත oven එකක සෙල්සියස් අංශක 160ක උෂ්ණත්වයේ විනාඩි 25ක් 35ක් අතර කාලයක් ඔයාලට බේක් කරගන්න පුළුවන්. හරිම රසයි, හරිම සුවඳයි. ඉක්මනින්ම හදාගන්න පුළුවන්. බටර් කේක් එකක් හදනවා වගේ ගොඩක් වෙලා බීට් කර ඉන්න ඕනේ නැහැ. ඔයාලට හරි ඉක්මනින්ම මේ රසට මේ කේක් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ අදහස් අපිට කියන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.